මාතලේ වටේ ලෑන්ඩ් ඇන්ඩ් හෝම් අපගේ YouTube චැනලය මගින් අද දින කවුළුපැල්ල A9 ප්‍රධාන මාර්ගයට මුහුණලා ඇති ඉඩමක් පිළිබඳ ඔබට මේ දිස්වන්නේ. මෙම ඉඩම පිහිටලා තිබෙන්නේ මාතලේ කවුළුපැලැල්ල ප්‍රදේශයේ. කවුළුපැලැල්ල ශීඝ්‍රයෙන් දියුණු වන කඩපේළියක් ආසන්නයේ මෙම ඉඩම පිහිටලා තිබෙනවා. මෙම ඉඩම පර්චස් 36ක භූමි ප්‍රදේශයක පිහිට ඇති ඉඩමක් වන අතර මෙම නිවසේ සාමාන්‍ය පැරණි නිවසක්ද දක්නට ලැබෙනවා. නිවස කාමර 5යි සාලේ කුස්සිය ආදී වශයෙන් තිබෙන ඉතා විශාල නිවසක්. ඔබට මෙම ඉඩම ලබා ගන්නවා නම් යම්කිසි ව්‍යාපාර කටයුත්තක් සිදු කිරීම සඳහා මෙම නිවස භාවිතා කිරීමට හැකියාව තිබෙනවා. නිවස සුළු අලුත්වැඩියා කිහිපයක් සිදු කිරීමෙන් පසුව සම්පූර්ණ යථා තත්ත්වයට පත් කරගෙන ඔබට ව්‍යාපාර කටයුත්තක් සඳහා හෝ නිවසේ පදිංචියට මෙම නිවස භාවිතා කළ හැකි වෙනවා. සින්නක්කර ඔප්පු සහිත මෙම ඉඩම A9 ප්‍රධාන පාරට මුහුණලා පිහිටලා තිබෙනවා. ඒ වගේම තමයි A9 ප්‍රධාන මාර්ගයට අඩි 50ක් පමණ මෙම ඉඩම අඩි 50ක් පමණ ප්‍රධාන මාර්ගයට මායිම්ව පිහිටලා තිබෙන නිසා ඔබට යම්කිසි ව්‍යාපාර කටයුත්තක් කිරීමට ඉතාම යෝග්‍ය වෙනවා. ස්පයිස් ගාඩන් කිහිපයක් කවුළුපැලැල්ල ප්‍රදේශයේ දක්නට ලැබෙන අතර සංචාරක ව්‍යාපාරයට සුදුසු වටපිටාවක් සහිතව මෙම ඉඩම පිහිටලා තිබෙන නිසා, ඒ වගේම තමයි බැංකු වැනි තවත් අලුතින් ඉදි කරන ලද හොටෙල් වැනි ස්ථානවලට යාබදව මෙම ඉඩම පිහිටලා තිබෙන නිසා ඔබට හරියාකාරව මෙම ඉඩම පිළිබඳ තොරතුරු දැනගෙන ඔබට යම්කිසි ව්‍යාපාරයක් හෝ පදිංචියට ඉතාම සුදුසුත්වයේ තියෙන ඉඩමක්. ඒ නිසා මෙම ඉඩමේ අයිතිකරු විසින් මෙම ඉඩමේ වටිනාකමට පමණක් නිවසට ඉතා විශාල වටිනාකමක් යොදන්නේ නැතුව ඉඩමේ වටිනාකමට පමණක් වාගේ මෙම ඉඩම විකිණීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව කෝටි 2ක් වැනි මුදලකට පර්චස් 36ම කෝටි 2ක් වැනි මුදලකට නිවසට ඉතා විශාල නිවසක් වුණත් ලක්ෂ 20ක් 25ක් වැනි ඉතා අඩු මුදලක් මෙම නිවසට වටිනාකම කියමින් ඉඩමේ වටිනාකමට පමණක් විකිණීමට මෙම අයිතිකරු විසින් තීරණය කර තිබෙනවා. කෝටි 2ක පමණ මුදලකට මෙම ඉඩම ඔබට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. මෙම ඉඩම පිළිබඳ ඔබට තවදුරටත් විස්තර හෝ ලබා ගැනීමට අවශ්‍ය නම් අපව අමතන්න. මාතලේ වටේ ලෑන්ඩ් ඇන්ඩ් හෝම් අපගේ YouTube චැනලය හරහා අප හා සම්බන්ධව සිටින ඔබ අප වීඩියෝ මුදහළ සැනින් ඔබගේ දුරකථනයට ගෙන්වා ගැනීමට අපගේ නාලිකාව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න..